shown us on the exhilarating Kanchenjunga circuit. As we embark on the fourth day of our adventure, nestled in the breathtaking Himalayas, this trail offers stunning views of the world's third highest peak. With each step, we encounter vibrant landscapes, charming villages, and the rich culture of the region. Follow our journey as we explore the beauty and challenges of this iconic trek. Hi woman, සුපුරුදු සනක්. අපි අද හතරවෙනි දවසක අපි ආරම්භ කළා. ඉලේෂා ඉඳලා අද යන්න තියෙනවා ගුන් ගැබ්ලා වෙනකම්. කිලෝමීටර් 10ක දුරක්. I think they තාමත් විතර අපි ඊයෝස් එකෙන් දෙයට කාලා. පටන් ගත්තා. ඊයේ නෑ පොඩ්ඩක් වැහැපු හින්දා අද කාලබුනේ හරිම පැහැදිලි නිල් පාට අසක් තියෙනවා. අදට ඉරව පායලා තියෙනවා. ඒකට මේ වෙලාවේ නම් පොඩ්ඩක් සීතලයි. හරි. අපිට යනකොට ඩාඩි දාන්න ගන්න ඔබද උසරයි. අදුත් අපි කැමරට ගත්ත ටිබෙටියන් බෙඩ් එක. ඒ කියන්නේ මේක මේ මේ පැත්තේ මිනිස්සුන්ගේ දාන කැමර. ආන්න එකක් වගේ තියෙනවා. අපිට යන්න තියෙන කිලෝමීටර් 10ක දුරක් අම්ජිලේෂා ඉඳලා ගැබ්ලා වෙනකම්. අම්ජිලේෂා ඉඳලා ගැබ්ලා යනකොට මුලදී අපිට දාලා ආනතියක් තියෙන කන්දක් නගින්න. මේක අපිට විතරක් විනාඩි 45ක් විතර එක දිගට අපිට නගින්න තමයි තිබුණේ. මට ඒ පරිසරයනේ හරිම ලස්සනයි. එක පැත්තක් කන්දේ බෑවුමත් එක්කම පල්ලෙ ඇතුලේ නින්නේ පේනවා. රටින් ගුන්සරි වේක් කලාගෙන යනවා. අනිත් පැත්තෙන් කොළපාට කඳු ටික ලස්සන පේනවා. අද පහස පැහැදිලි වෙනවා. අපි ඇවිදින්න පටන් ගන්නකොට හොඳම සීතලක්. හැබැයි දැන් ඉතින් රත් වෙගෙන යනවා. හොඳ මොකද අපි ඉරව්වත් අතර පායලා තියෙනවා. මාන්සි. දැන් ටික දාඩිය දාන්න පටන් ගන්න. මේ දර්ශනීය තරම හරිම ලස්සනයි. අර ඉතින් කේනේ අපි හිටපු දැන් මේ පාඩ වාහනයක් තියෙනවා. දැන් ඉතුරුටා අද අපිට යන්න තියෙන ගොඩක් දුරට කැලෑවක් මැද්දෙන් යන්න තියෙනවා. මේ කැලෑව හරිම ලස්සනයි. ගොඩක් මහරත්නල් ගස් එක එක පාටින් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ගස් කොළන් ලයිකනවලින් වැහිච්ච ගස් කොළ හරිම ලස්සනයි. ඒ වගේම කඳු බෑවුමත් දිගේ තමයි ගොඩක් සමහර තැන්වල ට්‍රැක් එක තියෙන්නේ. ලෑවල තියෙනවා මේගොල්ලන් ගම්මාන වල ඇති කරන අලක් මේගොල්ලන් පැයට ඉදාස් කරන කෑම හොයාගෙන ගිල්ල පාගෙන මේ හරි අපිට බටපඳුරු වැඩි ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. දෙපැත්තෙන් වට වෙලා තියෙන බටපඳුරු වලින්
පහු කරන ප්‍රදේශයේ රෙඩ් පැන්ඩා කියලා මේ හිමාලය ප්‍රදේශයට ආවේනික ක්ෂීරපායි සතෙක් ගැවසෙන ප්‍රදේශයක්. ඒ සතා ඇතුළු පෙනුමෙන් ශරීරය උගුඩුවෙක්ගේ වගේ, මූණ පැන්ඩා කෙනෙක්ගේ වගේ, දුරුපාට ලෝම තියෙන බඩයි කකුලුයි කළු පාට හන් සුදු පාට සතෙක් තමයි වැඩිපුර ගැවසෙනවා කියන්නේ රාත්‍රී කාලයට. මේ ප්‍රදේශයේ වැඩිපුර ඉන්නවලු ඒ සතා. රෙඩ් පැන්ඩා උණ බට තමයිලු වැඩිපුර ආහාරයට ගන්න. No panda. Have you seen any? No, I have seen another route, not in this route. This is the area of red panda because it's bamboo. They eat their baby plant. Bamboo. Yes. We call tusa in Nepali. Tusa. Yeah. What they call in Nepali for this rhododendron? Laliguras. Laliguras, yes. Laliguras. Yes. Panda cannot be found in the this route where the people, humans have a movement. It's a signature animal. Yeah. So it's the more jungle. Yeah. Maybe off season? Yeah, maybe. Yeah. Most probably oxygen we can find. That blue sheep also, if the trigger's movement is used, that blue sheep also doesn't come closer. Otherwise, in Lonak. I have seen that they come to near to that Right there, domestic sheep, they came to closer to that. But in this season, where the trackers are in huge number, they also go a bit far. They don't afraid of two, three trackers, but if there are no trackers, 5, 10, 12, then they will run away. In every trick, what wild animals have you seen? Wild trick, not much. Only some birds. That is Haral, wild goats. Goats and Malanthar. Malanthar also are common in Abyssinian trick. Yeah, that is not popular. In upper region. Upper region, Not in the lower region. Yak has a problem of heat. Heat. When they come down, they cannot stay in this hot climate. They have to be in cold climate. In Annapurna Circuit area, region trek, that blue ship comes to that hotel area, and the hotel owner feeds salt. Why? They like salt. They like salt, and they come closer, and they eat the salt from hotel owner's hand. In some stone, they throw that salt. Yeah.
These lichens are very beautiful when rainy. Up to Fole, we have to walk through the forest. Closer to river. Again, go with river. There is not so much uphill. Closer to Gyabla. Gyabla. That we stay tonight. We have to climb a bit. Not this much. They have a plan to build the road from downside. Uh-huh. That is complicated, and we don't have to climb up. When the season started, they moved there. They planted the potatoes and After harvesting, they will come back. Previously, the first settlement was on Amazon. And due to the cold, excessive cold, still cold, they move down to in south region, the last place is Jampiti. Somewhere was set the ship right deep in Rapa. We'll be right back.
ඒ වගේ දියඇලි සෑහෙන ප්‍රමාණයක් අපිට මේ අද දවස හදාගන්න පුළුවන් වෙනවා. මේ අද දවසේ දැක් පළවෙනි දියඇලි. ගස්සල කඳේ ඉඳලා අතු වෙනකම් ඔක්කොම ලයි කරනකලින් සම්පූර්ණයෙන්ම වැහිලා.
12 විතරේකට අපිට එන්න පුළුවන් එන්න පුළුවන් තංගම් කියන තැනට. එතන ඒ හවුස් එකක් තියෙනවා එතන. අපි යවතුනා දවල් කෑමට. දැන් තමයි අපි ආවේ දවල් කෑම ගන්න තැනට. උදේ 8 ඉඳලා පැය 4ක් විතර ට්‍රැක් කරගෙන ආවා. දැන් තමයි දවල් කෑම කාලා ඊට පස්සේ ආයි පැය 4ක් 5ක් නවතින තැනට ඇවිත් ඉඳගෙන යන්න තියෙනවා. මේ තියෙන්නේ ඇල්ටිටියුඩ් එක දැන් 2405යි. තැනේ නම තංගියම් හොටෙල් සිංගි නම්ජොංග. ඉතින් අපි ලන්ච් කරන්න ආපු තැන. මේකත් පොඩි ටී හවුස් එකක් වගේක්. මස්ටර් තේල. පැත්ත රූම්ස් අද දවල් කෑමට අපි ගත්තේ දාල් බාත්. එතන කෑමකට හරිම රස කාදලා දුන්නා. පල්ලයන් පේන්නේ ගුන්සරිව තේවා මහරත් මල් ගස් දෙකක් හොඳර මල් පිපිල. යන්න තියෙන්නේ මේ පැත්තට කාල ඉවර වෙලා. තම ආවේ තියන්නේ අපි කන්න නැවිච්ච තැන පිටිපස් තියෙන රූම්. වටේටම මහරත්මල් ගස් තියෙනවා. බලාගන්න පුළුවන් මේ වගේ දිය සේවල වලින් වැහිච්ච කල් රස් තියෙන ප්‍රපාරණ ගලාගෙන යන ලස්සන ප්‍රදේශ ගානාවක් පව් කරන්න.
දියලි ස්ථාන ප්‍රමාණයක් අපිට අද දවස් බලාගන්න පුළුවන්. ඒ වගේ පොඩි ඒවා විස්තරය සල පතුරු පාරම ගස්පල මේ වගේ පාසි වලින් ලයිකන මේක ලක්ෂණ ක්‍රොස් කරන්නේ ගුන්සටම කැමින් පස්සේ පැය දෙකක් විතර එක දිගටම ඇවිදගෙන ආවා. මේ අපි දැන් නැවතිලා ඉන්නේ පොඩි තේ කඩේක.
ඒක පීලා ආයි ඇවිදින්න පටන් ගන්න. අවස හතර හමාර විතර එනකොට අපිට ගැබ්ල වලට ළඟා වෙන්න පුළුවන් වුණා. ගැබ්ල වලට එනකොට මේ වගේ අස්සම් දියල්ලක් මගදී බලා ගන්න පුළුවන්. Up there there is a place. අපි ගැබ්ල වලට එනකොට හවස හතර හමාර විතර වුණා. කිලෝමීටර් 10ක් විතර ඇවිදින්න වුණා දවස් ඇතුළත. පැය 8ක් විතර ගියා අද ගමනට. මේ තියෙන්නේ අපි අද ගැබ්ල වල නවතින ටී හවුස් එක. එතන ටී හවුස් දෙකක් තුනක් විතර තියෙනවා. අම්දක් එන්න තමා තියන්නේ ඒ ලස්සන තැනක් විතර. සීගාන කැල්ටිටියුඩ් එක වැඩි කරගන්න පැය 8ක් ගියා.
තියෙන්නේ අද ඉන්න තැන. බලන්න අපේද view එක. ජනරල් එකක් තියෙනවා. දැන් ඒ හවුස් එකට ඇවිල්ලා බෑග් ටික රූම් එකෙන් දාලා එදින්ම සීට ගියේ. පොර දැන් සීතල වැඩි වෙගෙන එනවා. ඒක මහන්සි. ඒක පොන්න ගිහලා සීට ගියා. මේ පේන්නේ ඔබ හදන හැටි පෙන්වනවා. අපිත් එක්ක ඉන්න තව ගෲප් එකක ලයික් කෙනෙක් ඒගොල්ලන්ට මම කුකින් ක්ලාස් එකක් දාලා පෙන්වනවා කොහොමද මම හදන්න කියලා. C'est le bouillot, donc on met les passoires. Et il y a une tombe, il y a une petite alcoolique beverage. Il y a une fermented millet. Il y a une bargainette. ඉලෙට් දාලා ඒකට උණු වතුර දාලා ඊට පස්සේ පොඩි බටේකින් පොන්න තියෙනවා. ඊළඟ වීඩියෝ එකේදී මම මේ ගැන විස්තරයක් කරන්න. ඒ අද රෑ කෑම එක. අද අපි ඕඩර් කරේ ලබදමකුයි ෆ්‍රයිඩ් රයිස් එක. කාලා ඉක්මනට මද නිදාගන්න ගියා. මොකද හෙටත් මේ වගේ ගමනක් තියෙනවා යන්න උදේ පාන්දරම නැගිටලා. ඒත් එක්කම රැයට පොඩ්ඩක් වහින්නත් ඇත්ත. සීතලත් හොඳටම වැඩිද. ආයිත් අපි හෙට හම්බ වෙනු ගැබ්ලා ඉඳලා ගුන් 7 එකක් ට්‍රේල් එකේ.